ඔයගලන්ට පේනව නේද මේ දැන් රූපරාමුවෙන් පේන්නේ අපේ රසවත්ම කෑමක් වන පරිප්පු වඩේ. ඉතින් කටට කෙලත් උනනවා දැක්කාම ඒ තරම් මේක රසවත්. මේ සීතල රටවල් වල ඉන්නකොට තවත් මේකේ රස දැනෙනවා වැඩි. ඉතින් අද මාතෘකාව මේ රසවත් වගේම අපි මේකෙන් තවම උපරිම ප්‍රයෝජනය අරගෙන නෑ කියන එක ගැන තමයි මම ඕගලන්ට පහදලා දෙන්නේ. ඒ වගේම මේකින් උපරිම ප්‍රයෝජනය ගන්න කොහොමද කියලා. දැනට ලංකාව පුරාම අපි දැකලා තියෙනවා හන්දියක් ගානේ මේ වඩේ විකුණනවා. ඒ වගේම අපි පිට රටවල් වල ඉඳගෙන මේ වඩේ කන්න අපිට අවස්ථා දෙකක් තියෙනවා. එකක් තමයි මෙහි හදලා තියෙන සාමාන්‍ය විදිහට ඔය ලංකාව වගේම තියෙන ලංකාවේ කෑම බෝග විකුණන රෙස්ටෝරන්ට් වල වඩේ කන්න පුළුවන්. ඒ වගේම ප්‍රධානම දේ තමයි මේක ෆ්‍රෝසන් වලින් ෆ්‍රෝසන් කරලා ගන්න පුළුවන් එක. ඉතින් අද අපේ මාතෘකාව තමයි මේ වඩේ ෆ්‍රෝසන් කරලා ඕගොල්ලන්ට පුළුවන් මේක ලෝකෙ පුරාවටම අරන් යන්න. හරිම අපි බොහෝ විට අපි අරන් කන්නේ මේ විදිහට අපිට එතකොට ෆ්‍රිජ් එකේ ගෙනල්ලා තියාගෙන මේක ඌමනා වෙලාවට පැකට් එකේ 10 තියෙනවා 12 තියෙනවා. ඉතින් අපිට එකක් ඕන නම් එකක් දෙකක් ඕන නම් දෙකක් අවසට බයිට් එකට හරිම හොඳ නිෂ්පාදනයක්. ඔයගොල්ලෝ අපි ලංකාවෙන් මේක කරලා නැහැ තාම. හැබැයි ඉන්දියාවෙන් ඕන තරම් එනවා. ඉතින් මම ඔයගොල්ලන්ට මේ පෙන්නලා දෙන්නේ මේක මේ විදිහට කරන්න පටන් ගන්න. ඒ වගේම ඔයගොල්ලන්ට පුළුවන් මේක බදින්න නැතුව. හරි? හුඟක් පිට තියෙන්නේ බැදලා ඊළඟ අපිට තියෙන්නේ මේක මේ ඊළඟ වැඩේ ගෙදර ගෙනල්ලා මේ ගෙදර ගෙනල්ලා බැදලා ගන්න එක බාගෙට පොඩ්ඩක් බැදලා කියන්නේ මේකට එයා ෆ්‍රයර් එකට ඇවිල්ලා හොඳම භාණ්ඩයක් මේක. මේ වඩේ එයා ෆ්‍රයර් එකෙන් ලස්සනටම වැඩේ වෙනවා. හරි? ඉතින් මේක ඇඩ්වාන්ස් එකේ කරනවා නම් ඕගොල්ලන්ට පුළුවන් මේක බදින්න නැතුව ෆ්‍රෝසන් කරලා ඒ විදිහට මෙවන්න. ඒකෙන් ඕගොල්ලන්ට තෙල් ඉතුරුයි තව ශ්‍රමය ඉතුරු වෙනවා. විශේෂයෙන් ගෑස් වියදම ඉතුරු වෙනවා. ඒ ටිකත් කවර් කරගෙන මේක ෆ්‍රෝසන් කරලා එවන්න. ඉස්සු වඩේ තියෙනවා, උඹලකඩ වඩේ තියෙනවා. ඉතින් ඒක හරිම මේ හොඳ නිෂ්පාදනයක්. අනිත් එක මේ අපිට පාරිභෝගිකයෝ වශයෙන් මේක ෆ්‍රෝසන් කරලා තියෙනකොට අපිට ඕමනා වෙලාවට අපි ගිහිල්ලා පැකට් 2 3 4ද අපි ගෙනල්ලා ගෙදර තියා ගන්නවා. දැන් උදාහරණයකට ගමුකෝ අපි ටවුන් එකට ගිහිල්ලාවිල්ලා අපි රෙස්ටෝරන්ට් එකකින් වඩේ ගෙනාවොත් ඒක එච්චරම රහත් නෑ. ගේනකොට නිවිලා කතන්දර ගොඩයි. හරි? දැන් එතකොට මේ ෆ්‍රෝසන් තිබ්බොත් එහෙම අපි පැකට් එකක් දෙකක් නෙමේ 10ක් වුණත් අරන් එන්න පුළුවන් ඩීෆිෂර් එකේ ඉඩ තියෙන විදිය බලලා. මොකද අපිට ඕන වෙලාවට කන්න පුළුවන්. ඉතින් ඒක තමයි ඕගොල්ලන්ට තියෙන මේකේ තියෙන වාසිය. ඒ වගේම ඕගොල්ලන්ට පුළුවන් මේ පරිප්පු වඩේ ෆ්‍රෝසන් කරලා හදලා ලංකාවේ ඇතුළත සුපර් මාකට් වලට හොඳ ග්‍රොසරීස් ඔය තියෙන්නේ ටවුන් වල ඒ ඔක්කොටම දාන්න පුළුවන්. මේක රෙස්ටෝරන්ට් කරන කට්ටියටත් හොඳ දෙයක්, හොඳ ක්‍රමයක්. මොකද මේ ඔයගොල්ලන්ගේ ෆ්‍රීසර් එකේ වඩේ ටික තියාගෙන හිටියාම රෙස්ටෝරන්ට් එක කවුරු හරි ඇවිල්ලා වඩේ ඉල්ලුවා ඔයගොල්ලන්ට ඒක විකුණන්න පුළුවන් උණුවෙම බැදලා ඒ වෙලාවෙම. නැත්නම් එයා ෆ්‍රයර් එකක් තියාගත්තාම විනාඩි 5 10ක් ඇතුළත හොඳ වඩේ ටිකක් පාරිභෝගිකයට දෙන්න පුළුවන්. ඉතින් මේක හොඳ විදිහට ඔයගොල්ලන්ට කරන්න පුළුවන්. හොඳට අතිරේක මුදලක් හොයන්න පුළුවන්. තවත් ඕගොල්ලන්ගේ අදහසුත් මේකට ඇඩ් කරලා මේ විදිහට කරන්න උත්සාහ ගන්න. හරි? මම මේක අලුත් මේ අයිඩියා එකක් හොයන ඒගොල්ලන්ට අලුත් පරම්පරාවට අලුත් ව්‍යවසායකයන්ට තමයි මේක ඒම් කරලා ඕගොල්ලන්ට මේ අරන් එන්නේ මේ වීඩියෝ මාලාවේ. මේක කරොත් ඕගොල්ලන්ට ජයග්‍රහණය නියතයි.
උත්සාහ කල්ල බලන්ඩ ජයවේවා.